සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට ගොඩක් කාලයකින් තමයි වීඩියෝ එකක් අරගෙන එන්නේ. ඉතින් අද content එකෙන් කතා කරන්නේ ඔයා social media content creator කෙනෙක් නම් විශේෂයෙන්ම ඔයාට අවශ්‍ය වෙනවා edit එකක් කරද්දී යම් assets. මෙතනදී වෙන්න පුළුවන් transitions, music, sound effects, ඒ වගේම අපි හිතමු subscribe animations ඕන, සමහර වෙලාවට green screen overlays ඕන. ඒ විතරක් නෙමෙයි images, videos මේ හැම දෙයක්ම ඔයාගේ edit එකට අවශ්‍ය වෙනවා. තියෙන ප්‍රශ්නේ තමයි මේ දේවල් copyright free items වෙන්නත් ඕන. ඉතින් අද මම කතා කරනවා ඔයාලට copyright freely කිසිම issue එකක් නැතුව assets ගන්න පුළුවන් websites කිහිපයක් ගැන. You are watching CREATIVEARTLK. ඉතින් මුලින්ම shout out එකක් දෙන්න ඕන අපේ sister channel එකට. ඒ කියන්නේ සහෝදර නාලිකාවට. සහෝදර නාලිකාවන් නම් කොහොමද sister වෙන්නේ? brother channel වෙන්න. Anyways, ඉතින් CREATIVEARTLK elite channel එක පටන් ගන්න තිනවා. ඔයාලට මේ වෙද්දී එකෙන් CapCut video edit එක ගැන tutorial series එක follow කරන්න පුළුවන්. ඒකෙදි මම CapCut desktop application එක ගැන basic ඉඳලා කතා කරන්න පටන් අරගෙන තියෙනවා. පළවෙනියට මම කතා කරන website එක තමයි freesound.org. මේ site එකේ තියෙන විශේෂත්වය තමයි මේකේ තියෙන background music, sound effects වගේ දේවල් ඔයාට copyright එකක් නැතුව ලබා ගැනීමේ හැකියාව තියෙනවා. freesound.org website එකේ main interface එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ section එක ඔයාලට පේනවා ඇති sounds කියලා tab එකක් තියෙනවා. මේක select කරාම mainly ඔයාලට මෙන්න මේ පහත section එකේ sounds බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් sounds use කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට අවශ්‍ය කරන sound එකක් search කරගන්න ඕන නම් මෙන්න මේ section එකේ search bar එක බලා ගන්න පුළුවන්. example එකක් විදිහට මම happy කියන එක type කරලා search කරනවා. ඊට පස්සේ ඒ tag එකට අදාළ music අපිට බලා ගන්න පුළුවන්. මේකේ music use කරනවා නම් අනිවාර්යෙන්ම මතක තියාගන්න මේකේ copyright සම්බන්ධව ඔයා දැනුවත් විය යුතුමයි. ඔයාලට පේනවා ඇති මේ tracks ඉස්සරහන් ඒ track එක publish කරපු date එකේ වගේ මේ track එකේ නම වගේ details බලා ගන්න පුළුවන්. ඊට පහදින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන copyright icon එකක් තියෙනවා. ඔයාට පේනවා ඇති මෙතන රවුමක් ඇතුලේ මිනිස්සෙක් ඉන්න icon එකක් තියෙන්නේ. මේ track එක ඔයා use කරනවා නම් අනිවාර්යෙන්ම මේ track එකට අදාළව credits ඔයාගේ description එකේ දී යුතුමයි. ඒක අනිවාර්ය කාරණයක්. ඒ වගේම තමයි තවත් මෙන්න මේ පහතට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් බිඳුව දාලා එක cross කරලා තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ track එකට කිසිසේත්ම copyright attribution දීමේ අවශ්‍යතාවය නැහැ. ඒ කියන්නේ description එකේවත් ඔයා මේ track එක ගැන සඳහන් කරන්න ඕන නැහැ. ඔයාට freely use කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම මේ website එකේ music, sound effects වගේ දේවල් ඔයා use කරනවා නම් මේ copyright ගැනත් අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න. ඒ වගේම තමයි මේ copyright ගැන මම content එකක් කරලා තිනවා මීට කලින්. copyright types මොනවාද සහ මේවා යටතේ මොන වගේ දේවල්ද අපි කරන්න ඕනේ කියලා මෙන්න මේ content එකෙන් ඔයාලට සම්පූර්ණයෙන් බලා ගන්න පුළුවන්. ඊළඟට මම කතා කරන useful website එක තමයි Magic Eraser. අපි හිතමු සාමාන්‍යයෙන් ඔයා thumbnail එකක් හරි මොකක් හරි post එකක් හරි හදන්න යනවා කියලා. හැබැයි ඔයා editing softwares වල pro කෙනෙක් නෙවෙයි. ඉතින් ඔයාලට මෙතනදී අවශ්‍ය වෙනවා මොකක් හරි solution එකක්. අපි හිතමු ඔයා image එකක් ගන්නවා. ඒකේ watermark එකක් තියෙනවා. නැත්නම් මොකක් හරි ඔයාට unwanted object එකක් තියෙනවා. ඔයාගේම image එකක වෙන්නත් පුළුවන්. ඉතින් මේ දේ කොහොමද ලොකු කරදරයක් විඳින්න නැතුව සරලව erase කරගන්න. ඉතින් ඒකට ඔයාට use කරන්න පුළුවන් මේ Magic Eraser website එක. Magic Eraser website එකේ interface එක මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම මෙන්න මේ section එකට තමයි ඔයාට යම් කිසි object එකක් හරි මොකක් හරි erase කරගන්න අවශ්‍ය image එක drag and drop කරන්න තියෙන්නේ. ඉතින් මම ඔයාලට examples කිහිපයක් පෙන්නන්නම්. මම මේ විදිහට images කිහිපයක් use කරනවා. අපි මෙන්න මේ image එක drag and drop කරමු මෙන්න මේ section එකට. අපි හිතමු මට මේ කායකේ face එක ඕන. නමුත් මෙන්න මේ Audi logo එක සහ මෙන්න මේ පුංචි logo එක මට erase කරගන්න ඕන. ඉතින් අපි බලමු මේක try කරලා. ඒ වගේම තමයි මේ මැද section එකේ ඔයාලට image එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මෙතන brush එක බලා ගන්න පුළුවන්. අපි හිතමු මේ image එක zoom කරන්න ඕන නම් ඔයාට මේ zoom tool එක අරගෙන සරලවම කරන්න තියෙන scroll wheel එක කරකවන්න. ඒ වගේම තමයි මේ image එක හෙට මෙහෙට ගෙනියන්න ඕන නම් මෙන්න මේ විදිහට move කරගන්න පුළුවන්. හරි, මම මෙතන brush tool එක ගන්නවා. brush tool එක අරගෙන අපි මේ Audi logo එක මෙන්න මේ විදිහට erase කරගමු. erase කරගන්නවා කියන්නේ මේ AI එකට recognize කරලා දෙනවා මෙන්න මේ part එක තමයි මට remove වෙන්න ඕන කියලා. ඒ වගේම අපි හිතමු මේ විදිහට වැරදි brush පාරක් ඇඳුනා කියලා. ඔයාලට පුළුවන් control Z press කරලා සාමාන්‍ය විදිහට මේක undo කරගන්න. මම මෙන්න මේ badge එකත් select කරනවා. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන erase කියන button එක press කරන්න. wow, ඔයාට පේනවා ඇති result එක මොන වගේද කියලා. මෙතන badge එකක් තිබ්බ කියලාවත් හොයාගන්න බෑ. ඉතින් යම් අඩුපාඩු තිබ්බොත් example එකක් විදිහට අපි හිතමු මෙන්න මෙතන පොඩ්ඩක් refine වෙන්න ඕන කියලා. නැවතත් එතන select කරලා
erase කියන එක press කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති ඒකත් correct කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි අපි තව example එකක් බලමු. තව image එකක් example කරන්න ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන new image කියන button එක press කරන්න. ඊට පස්සේ මම මේ විදිහට folder එක open කරලා තව image එකක් drag and drop කරමු. මෙන්න මේ image එක හරි මේ image එක ඔයාලට පේනවා ඇති girl කෙනෙක් ඉන්නවා. අපි හිතමු මට මේ girlව සම්පූර්ණයෙන්ම මේ image එකෙන් remove කරගන්න ඕන. ඉතින් මේ වගේ අවස්ථාවවලදී කලින් වගේම මම මෙතන brush tool එක ගන්නවා. brush tool එක අරගෙන මම මේ විදිහට මට unwanted part එක draw කරගන්නවා. හරි ඊට පස්සේ අපි බලමු මෙතන erase කියන button එක press කරලා දැන් ඔයාලට පේනවා ඇති සම්පූර්ණයෙන්ම එතන තිබ්බ කැරක්ටර් එක තිබ්බද කියලාවත් හොයාගන්න බැරි විදිහට අපිට සාර්ථකව මේක erase කරලා දීලා තියෙනවා. මේ විදිහට අපිට අවශ්‍ය කරන දේවල් erase කරාට පස්සේ අපිට මේක download කරගන්න සිද්ධ වෙනවා. ඉතින් download කරගන්න සරලම ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ උඩ section එකේ තියෙන download button එක press කරන්න පුළුවන්. හැබැයි ඊට පස්සේ තමයි ඔයාලට ප්‍රශ්නයක් එන්නේ. ඉතින් ඔයාලට මේකේ high resolution image එක download කරගන්න ඕන නම් ඔයාලට සිද්ධ වෙනවා මේකේ paid membership එකක් ගන්න. හැබැයි ඔයාලට ටිකක් low resolution image එකක් download කරගන්න පුළුවන් සම්පූර්ණයෙන් නොමිලේ. ඉතින් මෙතනදී low resolution කියලා issue එකක් නෑ. ඔයාලට thumbnail එකකට post එකකට use කරන්න පුළුවන්. ඔයා graphic designer කෙනෙක් වගේ නම් අනිවාර්යෙන්ම මේකේ premium version එකට යන්න ඕනේ. නැත්නම් මොකක් හරි වෙනත් solution එකකට යන්න ඕන. ඉතින් මට නම් තේරිච්ච විදිහට අපේ normal වැඩක් කරගන්න මේ free ලබා දෙන image එක හොඳටම ප්‍රමාණවත්. free image එක download කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ පහත section එකට ඇවිල්ලා download with Magic Studio logo කියන button එක press කරන්න. ඊට පස්සේ ඔයාට low resolution image එකක් download වෙනවා. ඒ වගේම මේ service එකේ watermark එකක් එක්ක මම හිතනවා ඒක ලොකු issue එකක් වෙන්නේ නැහැ. ඔයා thumbnail වගේ design කරන්න ගන්නවා නම් post වගේ design කරනවා නම් ඊළඟට මම කතා කරන්නේ විශේෂයෙන්ම ඔයා social media content කරනවා නම් එතනිනුත් YouTube content creator කෙනෙක් නම් ඔයාලට අත්‍යවශ්‍ය සහ වැදගත් වෙන website එකක්. මේ website එකකින් හැකියාව තියෙනවා අපි වීඩියෝ එකක් upload කරාම අපේ thumbnail එක මොන විදිහටද පේන්නේ, අපේ title එක මොන විදිහටද පේන්නේ, මේක YouTube home screen එකේ මොන විදිහටද, ඒ වගේම mobile phone එකක මොන විදිහටද පේන්නේ, laptop එකක, smart TV එකක. ඉතින් මේ සම්පූර්ණ idea එක ඔයාලට මෙන්න මේ site එකෙන් අරගන්න පුළුවන්. ඉතින් සරලම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ thumbnail එකයි ඔයාගේ title එකයි මේ website එකට upload කරන එක විතරයි. මම කරන්නේ මේ විදිහට thumbnail එකක් අරගෙන මම මෙන්න මේ section එකට drag and drop කරනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතන title එක දෙන්න ඕන තැනට අපිට අවශ්‍ය කරන title එක නැත්නම් අපි ඒ වීඩියෝ එකට අදාළව අපි දෙන්න බලාපොරොත්තු වෙන title එක මෙතනට දෙන්න පුළුවන්. ඊට පස්සේ සරලම ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට පහතට scroll කරන්න. scroll කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එක එක platforms වලින් කොහොමද මේක ඇපී වෙන්නේ කියලා. මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් සාමාන්‍ය web browser එකක අපි බලද්දී අපිට large thumbnail එක කොහොමද පේන්නේ, ඊට අමතරව මෙන්න මෙතන small thumbnail එක කොහොමද පේන්නේ, ඊට අමතරව මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති channel page එකට ගියාට පස්සේ ඒ කියන්නේ අපේ YouTube channel page එකට ගියාට පස්සේ ඒකේ කොහොමද අපේ මේ thumbnail එක සහ මේ title එක පේන්නේ කියලා ඔයාලට මෙතනින් idea එක ගන්න පුළුවන්. මම දන්න විදිහට YouTube content creations කරද්දී විශේෂයෙන්ම ගොඩක් අය thumbnail ගැන සැලකිලිමත් වෙන්නේ නැහැ. ඒකේ තියෙන යම් text details images වගේ දේවල් සමහර වෙලාවට අපි mobile phone එකකින් බලද්දී හරියට පේන්නේ නැහැ. මොකද එයාලා මේ thumbnail එක design කරන්නේ computer screen එක use කරලා. computer screen එකේ නම් ටිකක් ලොකුවට පේනවනේ. හැබැයි mobile screen එක සෑහෙන පොඩි. ඉතින් අපිට මේ website එක use කරලා අපිට හොඳ optimize වෙච්ච title එකක් thumbnail එකක් ඉතාමත් පහසුවෙන් create කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි සාමාන්‍ය YouTube application එකේ වගේම web browsers මේ දවස්වල dark mode එක support කරනවා. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා මේ site එකේ මෙන්න මෙතන button එකක් තියෙනවා dark mode එක enable කරන්න. dark mode එක apply වුණාට පස්සේ ඔයාගේ thumbnail එක මොන විදිහටද view වෙන්නේ කියලාත් මෙතනින් ඔයාට idea එකක් ගන්න පුළුවන්. ඊළඟට මම කතා කරන්නේ ඔයාලා මං හිතන්නේ මේ website එක ගැන නම් ගොඩක් දෙනෙක් මේ වෙද්දි දන්නවා ඇති. website එක තමයි Mixkit. Mixkit කියන්නේ Envato element එකටම අයිති website එකක්. හැබැයි මේකේ වෙනස තියෙන්නේ Envato element එකේ අපිට ඒකේ තියෙන asset purchase කරන්න ඕන නැත්නම් paid assets තියෙන්නේ. හැබැයි Mixkit එකේ අපිට සම්පූර්ණයෙන්ම නොමිලේ use කරන්න assets ලබා දීලා තියෙනවා. ඉතින් මේ site එකේත් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ section එකේ tabs කිහිපයක් තියෙනවා. අපිට stock videos ඕන නම් ඒ වගේම music අවශ්‍ය නම් sound effects ඊට අමතරව video templates වගේ අවශ්‍ය නම් මෙන්න මෙතනින් අපිට browse කිරීමේ හැකියාව තියෙනවා. මම example එකක් විදිහට මෙතන video template කියන එක select කරනවා. ඊට පස්සේ අපිට
main video editors 4ක් base කරගෙන templates මෙතන categorize කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. අපිට Premiere ඒ වගේම After Effects ඊට අමතරව Final Cut Pro සහ DaVinci Resolve මෙතන බලා ගන්න පුළුවන්. මම example එකක් විදිහට මෙතන Premiere Pro එක select කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Premiere Pro එකට අදාළව title animations ඒ වගේම intro animations සහ ඔයාලට පේනවා ඇති මේ තියෙන end credits template එකක්. මේ වගේ එකකුත් ඔයාට මේ site එකෙන් download කරලා use කිරීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව මේ Premiere කියන section එකට ආවට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් තවත් tabs ටිකක් තියෙනවා. Openers, transitions, titles, logos, lower thirds, ඊට අමතරව slideshow, callouts, Instagram වලට අදාළ දේවල්, මෙන්න මෙතන YouTube platform එකට අදාළ දේවල් තියෙනවා. ඉතින් ඔයා YouTube content creator කෙනෙක් නම් ඔයාට අවශ්‍ය කරන subscribe animations වගේ දේවල් මෙතනින් download කරලා use කිරීමේ හැකියාව තියෙනවා. worry වෙන්න දෙයක් නෑ. ඔයාට මේවා purchase කරන්න ඕන කියලා. මම transition එකට ගියාට පස්සේ ඔයාට පේනවා ඇති Premiere Pro එකට support කරන transitions අපිට මෙතන බලා ගැනීමේ හැකියාව තියෙනවා. මම කතා කරන last website එක තමයි මේකත් Mixkit වගේම තමයි ගොඩක් දෙනෙක් දන්නවා. ඒ තමයි pixpay.com website එක. ඉතින් මේ website එකේ තියෙන විශේෂත්වය තමයි ගොඩක් වෙන pixels වගේ website වලට ගියොත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ free images ඒ වගේම free videos විතරයි. හැබැයි මේ Pixpay එකේ images, videos, අපිට අවශ්‍ය කරන templates, intro, ඒ වගේම subscribe animation, end screen මේ වගේ ගොඩක් assets බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව මේ website එකේ බලා ගන්න පුළුවන් අපිට photos ඕන නම් copyright free photos ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම illustrations අපිට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති illustration එකට ගියාට පස්සේ ගොඩක් දේවල් තියෙනවා. ඒ වගේම තමයි vector arts අපිට මේකෙන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා copyright free කිසිම ප්‍රශ්නයක් නැතුව. ඊට අමතරව videos මම දැන් කතා කරා වගේම ඒ වගේම music අපිට ගන්න පුළුවන්, sound effects ගන්න පුළුවන්. හැබැයි ඔයාලා YouTube creator කෙනෙක් නම් ඔයාලට subscribe animation එකක් ඒ වගේම end screen එකක් වගේ අවශ්‍ය කරනවා නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ search bar එකට ඇවිල්ලා type කරන්න YouTube කියලා. ඊට පස්සේ කරන්න තියෙන්නේ enter key එක press කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි image කියන category එකේ හිටපු නිසා YouTube එකට අදාළ images තමයි මෙතන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් සරලවම ඔයාලට මේක වෙනස් කරගන්න තියෙන්නේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් vector graphic කියලා තියෙනවා. මේ drop down එක select කරලා මෙතන video කියන එකට switch වෙන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අපිට subscribe green screen ඒ වගේම end screen වගේ දේවල් මෙතන ගොඩක් දීලා තියෙනවා. ප්‍රධාන වශයෙන්ම මෙතන අපිට editable file නෙමෙයි තියෙන්නේ. මෙතන video files විදිහට තමයි තියෙන්නේ. ඒ වගේම තමයි මේ site එකේ තියෙන දේවල් හැම දෙයක්ම අපිට copyright freely use කිරීමේ chance එකක් ලබා දීලා තියෙනවා. ඉතින් මම විශ්වාස කරනවා ඔයත් social media content creator කෙනෙක් නම් අනිවාර්යෙන්ම මේ websites ටික use කරලා බලයි. ඉතින් ඉදිරියේදීත් මම මේ විදිහේ websites තිබ්බොත් ඔයාලට අනිවාර්යෙන්ම මේ විදිහේ interesting videos අරන් එන්න. ඒ වගේම තමයි විශේෂයෙන්ම නැවතත් මතක් කරනවා CREATIVEARTLK elite channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. After Effects tutorials උත් මම ඒකෙන් ඉදිරියේදී අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව SGN Senu channel එක subscribe කරන්න. අපේ vlog channel එක මේ දෙකම subscribe කරන්න කියලා ඔයාලට invite කරනවා. ඒ විතරක් නෙමේ CREATIVEARTLK channel එකෙන් ඔයාලට දෙන assets වගේ දේවල් download කරගන්න තවදුරටත් description එකේ links දාන්නේ නැහැ. ඒකට සිද්ධ වෙනවා CREATIVEARTLK download hub කියන Telegram group එකට join වෙන්න. ඒකේ මම මෙතෙක් දීලා තියෙන transitions සහ හැම asset එකක්ම ඒකෙන් download කරගන්න පුළුවන්. ඉතින් ඒකත් මතක් කරලා ගමන්ම ආයෙත් අලුත් tutorial එකක් අරන් මේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. මම ස්ටීෆ් ෆර්නැන්ඩස් වල හැම දිනෙකටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.